කොරියන් උයාගෙන කන එක්ස්පීරියන්ස් එක තියෙන්නේ. ජෙක් බොක්. ඔයාගේ හිත කියන දේ කන්න. මේක චිකන් නිසා මේක සීෆුඩ්. අපි යෝගේ බාර ගන්නවා. ලිපකුත් තියෙනවා. කොහේ ගියත් කොරියාවට තමයි යන්නේ. උණු උණුවෙම කන්න පුළුවන්. දැන් මං දිහා බලන් ඉන්න කන්නවා වගේ. ඒක නම් චුල්ලට පොඩක් අඩියෙන් ගියා. මෙන්න තියෙනවා අත්‍යවශ්‍යම භාණ්ඩේ. උයාගෙන ගමු එහෙනම්. Hi foodies! අද අපි කොහෙද ඉන්නේ? අනුරාධපුරේ. අනුරාධපුරේ ජනාධිපති විදුහල ළඟ තියෙන අලුත් වතුර ටැංකිය පාර. මේ තියෙන ඒ පාර. ඉතින් එතන තියෙන ඒ පාරේ තියෙන Jenus Korean kitchen කියන place එකේ තමයි අපි අද ඉන්නේ. ඉතින් Korean kitchen කිව්ව ගමන් දන්නවනේ Korean කෑම experience කරන්න තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. Korean කෑම කිව්ව ගමන් සාමාන්‍යයෙන් කොළඹනේ මේවා වැඩිපුරම තියෙන්නේ. ඔව් නිකන් Korean experience එක ගන්න පුළුවන් සාමාන්‍යයෙන් කොළඹවටනේ. හැබැයි මේක දැක ගමන් අනුරාධපුරයේ තියෙනවා කියලා අපි හිතුවා අනිවාර්යයෙන්ම ඇවිල්ලා බලන්න ඕනි කියලා මෙතන experience එක කොයි වගේද කියලා. ඉතින් හරිම ලේසියෙන් මේ place එක ඔයගලන්ට හොයාගන්න පුළුවන්. මොකද Google Map එකේ search කරත් එක්මනටම ලොකේෂන් එක පෙන්නනවා. ඉතින් දැන් ගිහිල්ලා බලමු මේගොල්ලන්ගේ place එකේ තියෙන කෑම බීම ಜಾති මොනවාද? ඒ experience එක කොයි වගේද කියලා. මේ තියෙන්නේ menu එක. ඉතින් ආපු ගාම බොන්න බීම set එකක් ගත්තා. Mojito පාට පාටින් තියෙනවා. මේ තියෙන්නේ black Mojito එක, ඊළඟට Guvava එක, white Mojito එක, red lagoon, ඊළඟට blue lagoon. ඊට පස්සේ තමයි කෑම order කරලා තියෙන්නේ. මේ තියෙන්නේ එන කෑම ටික මේක Bibimbap. මේ තියෙන්නේ Bibimbap කියන item එක. ඊළඟට අපි ගත්තා cheese seafood ramen එකක්. මේ උඩින් හොඳට cheese දාලා තියෙනවා. විතරේකුත් තියෙනවා උඩින්. යට seafood. ඔන්න එනවා තව එකක්. මේක ඇත්තටම rice portion එකක්. මේකට කියන්නේ jeyak bokkeum නේ. ඒකේ seafood එක තමයි මේ තියෙන්නේ. ඒ තියෙන්නේ seafood හොඳ ලොකු portion එකක් තියෙනවා. ළඟට බත් තියෙනවා. උඩින් බිත්තරයක් තියෙනවා. ඒ නම ආයසරයක් පොඩ්ඩක් කියන්න. jeyak bokkeum. නම් පොඩ්ඩක් කියන්න. ජයක් බොක්කම්. jeyak නෙමෙයිනේ. ජයක් බොක්කම්. jeyak bokkeum. මේ දින ඊළඟට අපි ගත්ත cheese corn dog. අපි ඒකෙන් corn dogs දෙකක් ගත්තා. මේක උඩින් cheese දාලා තියෙනවා. වෙනම dipping එකකුත් තියෙනවා. මේ තියෙන්නේ chicken dumplings. මේකට dumplings 10ක් එනවා portion එකට. මේ තියෙන්නේ Kimbap. අපි ගත්තේ මේකේ chicken එක. ඒ කියන්නේ අර sushi වගේම තමයි මේක. මේකේ chicken veggies, එතකොට chicken sausages එහෙම තියෙනවා. ඒත් එකම dipping එකක් තියෙනවා මේ විදිහට. මේ තියෙන්නේ අපි ගත්ත soup දෙක. එකක් ගත්තේ chicken with noodle soup, අනිත් එක seafood with noodle soup. කද්දි බොද්දි තමයි කියන්න වෙන්නේ. මොකද මේකේ chicken seafood ඔක්කොම ඇතුලේ mix වෙලා තියෙන්නේ. ඒත් එකම අපිට වෙනම salt and pepper දෙනවා අවශ්‍ය නම් එකතු කරගෙන රස අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. මේ ඕඩර් කරපු කෑම ඔක්කොම නෙමෙයි තව විශේෂම දේවල් ටිකක් එන්න තියෙනවා. හැබැයි දැන් මේ මුලින් ආපු ටික රස බලන්න හදන්නේ. අද අපි දෙන්න විතරක් නෙමෙයි අම්මයි තාත්තයිත් ඉන්නවා. ඉතින් කට්ටියම මේ කොරියන් කෑම එක්ස්පීරියන්ස් එක ගන්න හදන්නේ අනුරාධපුරේදී. කාලා බලමු. ඔය දෙන්න විතර නේ මාත් ඉන්නවා ඉතින්. ඔව් පස් දෙනෙක් ඉන්නවා. සුප්. අපිට එන්නේ නැත්තේ චිකන්ද සීෆුඩ්ද? චිකන් එක. චිකන්. සීෆුඩ් එක හොයලා පැත්තකින් තියලා චිකන් එක මට දෙන්න. හා. චිකන් එක හොයාගන්න මොකද්ද කියලා. මේක චිකන් එක. මොකද්ද ඉතින් ඔය? චිකන්ද සීෆුඩ්ද? සීෆුඩ්. මේක චිකන් නිසා මේක සීෆුඩ්. ඉතින් ඇත්තද? හරිද? තික් සුප් එකක්. බලන්න ඊළඟ එක නේද? corn dog. මොලේක මොලේම හොඳ චීස් කරලා කපුවා. ඒ චීස් sausage දෙකම දෙනවා. සමහර corn dogs වල චීස් විතරක් තියෙනවා. sausage විතරක් තියෙනවා. මේක cheese and sausage. මේක ස්පයිසි මේක නොආවස් වෙනවා. මේක seafood rice එක. මේකේ ඇත්තටම හොඳ seafood portion එකක් තියෙනවා. It's spicy. ග්‍රේවි එකේ මම රසයි. ඉස්සෝ දැල්ලෝ මාළු ඔක්කොම මික්ස් එකක් ඒක.
මම කන්න හදන්නේ චීස් සීෆුඩ් රාමෙන් එක. මේක ඇත්තටම සීෆුඩ් ඔක්කොම ග්‍රේවි එකත් එක්ක පහළ තියෙන්නේ. අර පොඩක් ලක්සා එක වගේ හොඳට සීෆුඩ් ග්‍රේවි එකක් තියෙනවා. ඕ ඒක මේගොල්ලන් කොහොමත් මේක තියනවා කිව්වේ මේගොල්ලන්ගේ ඕන් රෙසිපි එකක්. එතකොට ඉතින් ස්පයිසි ලෙවල් එක එහෙම කස්ටමයිස් කරගන්න පුළුවන් කියලා. ඉතින් සැර වැඩිපුර කන කෙනෙක් නම් එක්ස්ට්‍රා ස්පයිසි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් නෝමල් විදිහට ගන්නත් පුළුවන්. මෙතන බිබිම්බප් එක. මේකේ ඇත්තටම රයිස් තියෙනවා ඊළඟට ඒක උඩින් කිම්චි දාලා chicken, mushroom, sausages, veggies ඊළඟට egg එකක් ඔය ඔක්කොම තියෙනවා. ඔය හැම එකම mix එකක් මේක. මෙන්න මේ විදිහට. ඇත්තටම මේක නිකන් healthy bowl එකක් වගේ. අර කාට හරි ඕන නම් healthy bowl එකක් විදිහට මේක කන්න පුළුවන්. healthy meals හොයන අයට. මේ එකකට එකක් flavors වෙනස්. chicken කො? ඔය chicken කරාද? අර veggies නේ. වෙනස් ෆ්ලේවර් වෙනස්. කලින් එකට වඩා. මොහිතෝ එකක් බීලා කට පොඩ්ඩක් පදම් කරගෙන ඊළඟට කන්නේ කිම්බබ්ද එහෙම නැත්නම් dumplings. ඩම්ප්ලින්ද? මොකද්ද කන්න ඕන මුලින්ම? ඔයාගේ හිත කියන දේ කන්න. මේක කන්නන්නේ. ඒකට තියෙනවා ඩිපින්ස් දෙකක්. මේකෙත් ඔබලා තමයි කන්න තියෙන්නේ. මේක පොඩ්ඩක් එක සැරේ කටට දාගන්න ලොකු වැඩි. නමුත් කමන්නේ අපි යෝගේ බාර ගන්නවා. මරුවේ රොස්සේ ඩම්ප්ලින්. ඒකට තියෙන ඩිපින් එක තමයි මෙන්න මේක. ඒකත් ඉතින් එක සැරේ කටට දාගත්තොත් තමයි වටින්නේ. මොහිතෝ පහක් තියෙනවා. මාරුවෙන් මාරුවට පහෙම බොන්න පුළුවන්. මේ කවුරුත් තාම බීලා නැහැ. කට්ටිය කනවා. මුලින් ආපු කෑම බීම ටික කෑව බිව්වා. දැන් තමයි අර මං කිව්ව ස්පෙෂල්ම කෑම එක පෙන්නන්න හදන්නේ. අතර මේක කෑම සෙට් එකක්. මේ පේනවනේ කෑම තියාගෙන යනවා ලස්සනට. මේක දලුව ගමන් පේනවා අමු මීට් අයිටම් සීෆුඩ් ඒව තමයි තියෙන්නේ මෙතන. ඒ කියන්නේ ලිපකුත් තියෙනවා අමු කෑමක් තියෙනවා. ඒ කියන්නේ අපිට හදාගෙන තමයි කන්න තියෙන්නේ. ලිපට තියලා මේවා ටික හදාගෙන අර කොරියන් උයාගෙන කන එක්ස්පීරියන්ස් එක තියෙන්නේ. අන්න ඒ එක්ස්පීරියන්ස් එක තමයි මෙතනින් ගන්න හදන්නේ. පේනවනේ? ලිපත් රෙඩි දැන්. අඩුම කුඩුම ටිකත් රෙඩි. උයාගෙන කමු එහෙනම්. ඩුබායි වල පුරුද්දක් තියෙන හින්දා බුචීට කෙලින්ම උයන වැඩේ වාර දීලා තියෙන්නේ. දැන් මේ ඩුබායි වල මට පළපුරුද්දක් තියෙන කතාව දන්නේ නැහනේ. අර ඒ ඩුබායි වීඩියෝ එක බලපු කට්ටිය. අන්න ඒකයි. අපි ඒ ලින්ක් එකක් දාන්නම්. ඒ වගේම එක්ස්පීරියන්ස් එකක් ඕනේ දැන් ලංකාවෙත් අරගන්න පුළුවන් අනුරාධපුරයට ආවොත්. කියන්නේ අපි ඩුබායි වලද ගියා කොරියාවට. දැන් අනුරාධපුරයට ඇවිල්ලත් කොරියාව යනවා කොරියාවට. කොහේ ගියත් කොරියාවට තමයි යන්නේ. දැන් කට්ටිය ගොඩක් ආසයිනේ කොරියන් කෑම කන්න. ඔන්නේ ආස කට්ටියට. රත්තලද ගන්න තෙල්. ඕනේ. කෙෆ් එකවත් දන්නේ නැහැ. ඔව්. අපිට මේ අත පොඩ දාලා බලන්න. රත්තලද බලන්න. මොන මේ පාත් මොන පාත් කරන්නේ? මම ඉංග්‍රීසි දාලා බලන්න. රත්තලද බලන්න. ඔය එතකොට මෙතන මේ රෙඩි වෙලා තියෙනවා මේ සලාද කොළ තියෙනවා. ඊළඟට රයිස් තියෙනවා. මේකට රයිස් කප් දෙකක් එනවා මේ පෝෂන් එකට. මෙන්න මේ වගේ පොඩි සයිස් එකකින්. ඊළඟට මෂ්රූම් තියෙනවා, අල තියෙනවා, කිම්චි තියෙනවා, ලූණු, සුදු ලූණු, ඊළඟට සෝස් ජාති, පේස්ට්, ඊළඟට මිරිස්, සෙව්ව මෙව්ව ඔක්කොම තියෙනවා. මේ තියෙන්නේ මීට් අයිටම්ස් ටික. නෑ බාණ්ඩේ. මෙන්න තියෙනවා අත්‍යවශ්‍යම භාණ්ඩේ. මොනවද මේ? ඒ පෝක්, මොනවද මේ? දැල්ලෝ, මේ ඉස්සෝ, මේ චිකන් සොසේජස් තියෙනවා. යට චිකනුත් තියෙනවා. ඒක පේන්නේ නැති වුණාට. එහෙමද හැංගිලාද? හැංගිලා. ඔයා ආසක තමයි මුලින්ම දාගන්නේ නේ.
මම විතරක් නෙවෙයි මෙතන තව එක්කෙනෙක් ඉන්නවානේ. ෆෝක් ලවර් කෙනෙක්. ඔව්. අර පැත්තේ බලාගෙන ඉන්නේ අර. ඒ පැත්තේ මේ තව එකක් මේ පැත්තට එවනෝනේ. වයි හදලේ වයි. මේ මෙතනක් තියෙන ෆෝක් ඩිෂ් එකක්. මේක කිම්චි jjigae. කිම්චි ජිගේ. යා සද්ද නැතුව කටපාඩම් කරා ඒක. ඒත් මාරයි. ඒකට ඉන්න මෙන්න මේ වගේ ලොකු රයිස් බෝල් එකක් එක පෙන්නන්න. ඒක ලොකු රයිස් බෝල් එකක් එනවා. ඉතින් බත් දාගෙන ඊළඟට මේ හැදෙන එක දාගෙන කන්න තියෙන්නේ. මේක ඇත්තටම පෝක් ඊළඟට ඩම්ප්ලින්ග්ස්, ටෝෆු, කිම්චි එව්වා මෙව්වා ඔක්කොම දාලා තියෙන්නේ. අපි මේකේ ගත්තේ මේ පෝක් එක. ඉතින් තාත්තට පුළුවන් මේ බත් දාගෙන මේකෙන් දාගෙන කන්න. දැන් මේක හැදිලා තියෙන්නේ. ඒකත් මෙහෙම බොයිල් වෙවි ටේබල් එකේදීම අපිට මේ කියන්නේ උණු උණුවෙම කන්න පුළුවන්. ඒ අතරේ චෙෆ් වැඩ පටන් අරන් තියෙන්නේ. ඔයා ඒ වැඩේ නම් මොනවා නැතත් හොඳට කරනවා. නේ පිළිවෙලටනේ. ඔව්. මම පිළිවෙලට කරන්නේ ඇයි දන්නවද? හා මගේ මේ වල ගෑවෙන්න බෑනේ ඉස්ස දැල්ලෝ. ඒකයි. ඔයා දන්නවද මේ සලාද කොලේට දාගෙන මේව හැම එකම දාගෙන කනවා විදිය? ඔව් නවල. කන්න බලන්න. දන්නවා කියලා දැන් ඉන්නවා බලාගෙන. අපි එහෙම කෑවා තායිලන්ඩ් වලදී නේ. තායිලන්ඩ් වල කොරියන් රෙස්ටුරන්ට් එකකදී. ඔව්. කියන්නේ අපි මොන රටට ගියත් බලන් ගියාම කොරියන් රෙස්ටුරන්ට් වලට ගිහිල්ලා. ඔව්. තාම කොරියාවට තමයි ගියේ නැත්තේ. අපි ලංකාවේ මෙහෙම උයාගෙන කන කොරියන් රෙස්ටුරන්ට් එකකට පළවෙනි සැරේට. ඒකත් අනුරාධපුරයේ තියෙන එකම කොරියන් රෙස්ටුරන්ට් එකෙන් එක්ස්පීරියන්ස් එක ගන්න හම්බුණාද? මොකද තස්සේ පුචි. තත්තේ චුරි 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 ඒක නෑ තත්තේ. හැදෙන ගමන් තියෙන්නේ. දැන් මම මෙතන උයනවා. මෙතන සෙට් එකක් බලාගෙන ඉන්නවා මම උයලා ඉවරනකම්. ඔව්. ඒක තමයි කියන්නේ මේ දෙකම එකට ගන්න ඕනේ. ඒ කියන්නේ අර අපි කලින් ගත්ත කෑම ටිකයි මේවයි එකට අර ගන්න ඕන. එතකොට උයනකම් මේ බලන් ඉන්න දෙයක් නෑ. කොහෙද ඉතින් ඒ කෑම ටික ඔක්කොම කලින් කාලි ඉවර කරානේ. ඒව තියෙන්නේ එහෙමයි. මේ උයන එක අරගෙන ඉවරලා ඊට පස්සේ ඒක ඊවෙනකම් අරවා පොඩ්ඩ රස විඳින්න. ඔව් මේක අපි උයා ගන්න ගමන්නේ. ඔව් ඔක්කොම කලින් අර ටික කාලි ඉවර කරලා දැන් මං දිහා බලන් ඉන්න කන්නවා වගේ. මේකෙන් දාගන්න තාත්තේ බත් දාගන්නකො ඉස්සලා. හැන්දි. හරි දාගන්න බත්. ඉස්සලාම බත් හැන්දි දෙකක් වගේ දාගන්න. තාත්තා පළවෙනි සැරේට තමයි කොරියන් කෑම රස බලන්න හදන්නේ. එහෙමද? ඕනේ ඉතින්. අඩේ. හරි බත් හැන්දි දෙකයි අපි ඊළඟට දාගමු මෙව්වා. බත් හැන්දි තුනක් දාගත්තා. දෙකමාරයි. ඊළඟට මෙන්න මේ ආකාරයෙන් හොඳට මික්ස් කරගන්නවා. මේ මේසි උඩම හැදෙන එක. නම මොකද? kimchi jjigae. හරි. කුචි මේ ඔයා ගිස්සෝ? ඇමිලි පාඩ වීනනවනේ. ඒක නෙමෙයි. අඩේ. හොඳට හැදුනා ඒක නා. හරි හොඳට මික්ස් කරා. එහෙනුත් හරි මෙහෙනුත් හරි. ආයේ බිත්තරක් තියෙනවා. දැක්කනේ. ගද්දි තමයි පේන්නේ. සිංහල මෙහෙදල්ලා. ඔන්න පළවෙනි පෝක් කට. එහෙනුත් පෝක් මෙහෙනුත් පෝක්. මේ බිත්තර කියන්නේ තම්බලා ඒ half කපලා දාලා තියෙනවා ඒකට. හතු තියෙනවා. ඔන්න ඔහම. හොයද? හොඳට ග්‍රේවි එකක් තියෙනවා. ඒක නිකන් දැන් සුප් බත් එකක් වගේ කරගන්න පුළුවන්. මොකද මේකේ හොඳ ග්‍රේවි එකක් තියෙනවා. ඒ අතරතුර සෙකන්ඩ් රවුන්ඩ් එකත් ඔය යන ගමන් ඉන්නේ. ඔව්. ඒ තාත්තලා දාලා හිස්සෙච්ච ඉඩද අලුතෙන් පෙරෙව්වා. තව ඉඩ එනවා දැන්. එහෙම ඉබිලි ඉවර වෙනකොට මාර සතුටක් දැනෙන්නේ නේ. කන්න පුළුවන් කියලා දන්නවනේ. මේ තියෙන චිකන්. ඒකනේ මං කිව්වේ හැංගිලා ඉන්නේ කියලා. ඔයාගේ ඉස්සෝ මේ ඇතිද? තව හැදෙන්න ඕනද? තව හැදෙන්න දෙන්න. මං එනකන් ඒගොල්ලෝ හැදිච්චද? මුලින්ම දාගෙන ගියේ මීට් අයිටම් ටික. දැන් තමයි මතක් වුණේ මේ ভেජිටබල් අයිටම් ටිකත් මේකට දාන්න ඕන කියලා. ඒකනේ.
හරි පිඟන් අරන් එන්න කට්ටිය. කෑම ලෑස්ති. මේක කට්ටිය බෙදා ගන්න. තාතර දාන්න එක තාම සීෆුඩ් කනවා. මේ සෝස් වලම ඩිප් කරගන්න පුළුවන්. කැමති විදිහට. බවෙන් එපා ඉවර වෙද්දි මෙයා හදලා දෙනවා. මට අන්තිම කන්න නැති වෙයිද දන්නේ නැහැ. මම හද දීත් දන්නේ නැහැ දිගටම. කවුරු හරි හද ඉන්නත් එපා පුචි. ඔය ගෙදර හදන්නේ නැහනේ. මම දැන් අර සලාද ගුලිය හදාගෙන කන්න යන්නේ. ඒකට මොනවද දෙන්නේ? බජ්ජුණ්ඩයි. ඒක වල කැමති ආකාරයට කස්ටමයිස් ඊට පස්සේ මේ හැම දෙයකින්ම ජුණ්ඩ දාගන්නත් තියෙන්නේ. ඔව්. හැම එකකින්ම දාගන්න ඕනේ. දාගන්න ඉතින් කැමති විදිහට. ඒ කොරියන් ක්‍රමයටනේ. මම කන්නේ බුචි ස්ටයිල් එකට. බුචිගේ ක්‍රමයට. ඒක මම ඒ ඔක්කොම ජාති දාගන්න යන්නේ නැහැ. කිම්චි දාගන්න. කො කිම්චි? ඔය තියෙන. මේවද? ඔව්. වයින් ටුටු දාගමුකෝ. මම මේකට ස්පෙෂල් දාගන්නේ පෝක් ජුණ්ඩයි. ඒක නම් ජුණ්ඩට පොඩ්ඩක් අඩියෙන් ගියා. සොසේජ් ජුණ්ඩයි. හතු ජුණ්ඩයි. හතුින බුලත් පිට වගේ. ලංකාවේ අපිට හුරු බුලත් පිටනේ. අපේ බුලත් පිටේ කොපි කරලා තමයි මේ කොරියන් කට්ටිය මේක හදලා තියෙන්නේ. හැබැයි මේක හපල කෙල ගන්න නෙවෙයි තියෙන්නේ. හපල ගිලින්න. ඔන්න ඔය ආකාරයෙන් දැන් පුෂිට මුකුත් කියා ගන්න බැරි වෙනවා තව විනාඩි කීපයක් යනකම්. මේක හැපෙනකම්. කොහේ මික්ස් එකක් නේ? ඉතින් තම තමන්ට කැමති විදිහට ආසාස දේවල් ඒ විදිහට සලාද කුලයට ගුලි කරලා මිටක් හදලා කන්න පුළුවන්. මං කෑ මගේ ක්‍රමයට. මට පිරෙන්න මට පැලෙන්න කාලේ ඉන්නේ. මොකද අර හදලා දීපු කෑම කාගෙන ගියා. අන්තිමට හදාගෙන කන ටික ආවේ පහුවෙලා. අර මුල් ටික කද්දිත් බඩ පිරලා ඊට පස්සේ අමාරුවෙන් අර ටිකත් අපි කෑවා. මොකද ඇත්තටම මේ ගොඩාක් දේවල් කෑවා. මොකද එක ඔප්ෂන්ස් ගොඩක් තිබ්බ හින්දා. උයලා දීපුවත් කෑවා උයාගෙනත් කෑවනේ. ඉතින් ඒ වගේ ඕගලන් කවුරු හරි එද්දි අවශ්‍ය දේවල් බලලා කට්ටිය කී දෙනෙක් ඉන්නවද ඒ විදිහට මේගොල්ලන්ගෙන් අහලා බලලා අවශ්‍ය විදිහට ඕඩර් කරන්න පුළුවන්. විශේෂයෙන්ම අනුරාධපුරේ අවට ඉන්න අයට දැන් කොළඹ පැත්තේ ඉන්න අයට නම් කොරියන් රෙස්ටෝරන්ට්ස් කීපයක්ම තියෙනවා යන්න. කොරියන් ෆුඩ් එක්ස්පීරියන්ස් කරන්න ඕන අයට. හැබැයි මේ පැත්තේ අනුරාධපුරේ පැත්තේ ඒ අවට ඉන්න අයට මේක සුපිරිම තැනක්. කොරියන් ඩ්‍රාමා බල ෆිල්ම් බල ඒ කෑම දකින්නකොට අනේ අපිටත් කන්න තියෙනවා නම් කියලා හිතෙනවනේ. ඉතින් ඔන්න දැන් හිත ඉන්න දෙයක් නෑ. ඔයගලන්ට පුළුවන් මේ ප්ලේස් එකට ඇවිල්ලා ඇත්තට ඒක එක්ස්පීරියන්ස් කරන්න. ඉතින් ඔයගලන්ට මොකද මේ වීඩියෝ එක ගැන හිතුනේ, මේ කොරියන් කෑම ගැන හිතුනේ කියලා පළහින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒත් එක්කම මේගොල්ලෝගේ කෑම බීම වල මේ දවස්වල ගණන් මිනුම් එතකොට contact numbers ඔක්කොම අපි description එකෙන් දාන්න. ඔයගලන්ට එන්න කලින් පුළුවන් call එකක් දීලා වැඩි විස්තර දැනගෙන ඔක්කොම ප්‍රශ්න නිරවුල් කරගෙන ඇවිල්ලා මේ experience එක අරගන්න. ඔයා මේ කලා තියෙනවද කොරියන් කෑම ඊට කලින්? නෑ. First time. මේ වගේ උයාගෙන කාන එක දැන් කොරියන් කියවම අපේ නූඩල්ස් එහෙම කාලා තියෙනවා normal ramen කාලා තියෙනවා. හැබැයි මේ first time මේම experience එක. අනුරාධපුරෙන් ගත්තේ. ස්වීඩන් වල ඉඳලා අනුරාධපුරේටම එන්නුනා කොරියන් කෑම කන්න. මොකද හිතෙන්නේ? නියමයි. කෑමත් රසයි. මාරු එක්ස්පීරියන්ස් එකක් ෆැමිලි එකම ඇවිල්ලා එන්ජොයි කරා. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න. ඔයගොල්ලන් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. අපි ආයේ ඉක්මනටම මේ වගේ රස කෑම කතාවක් අරගෙන ඔයාලව හම්බ වෙන්න එන්න. හැමෝම පරිස්සමින් ඉන්න. අපි ආදල්ලේ